මට ඔය වගේ හොඳ අත්දැකීමක් තියෙනවා. එක ගුවන් ගමනක මම එක කලිනුත් මගේ වැඩසටහනක කියලා තියෙනවා. ඒ ගුවන් ගමනේදී ලැබිච්ච අත්දැකීම. මං දෝහා කතා කියන රටට ලංකාවෙන් ගිහිල්ලා ඒ රටේ ඉඳලා මා ගුවන් යානයකට නැගුණා ජර්මනියේ බර්ලින් නගරයට. පැය අටක හතහමාරක විතර ගුවන් ගමනක් තියෙනවා. දහහකට ඉඳලා බර්ලින් නගරයට. ගුවන් ගත වීමෙන් පස්සේ පැයකින් හමාරකින් අපිට ආහාර පාන ලබා දීලා සංග්‍රහ කරලා ගුවන් යානයේ ඇතුළත විදුලි බුබුලු නිවා දෙනවා. මොකද දිගු ගමනක් නිසා ඊළඟ තේ පැන් සංග්‍රහය හෝ ආහාර ලබා දීම දක්වා කාලයේ කෙනෙකුට එක්ක නිදා ගන්න පුළුවන්, එහෙම නැත්නම් ළඟ තියෙන ලයිට් එක දාගෙන පොතක් පතක් කියවන්න පුළුවන්, මොකක් හෝ අවශ්‍ය අනිත් අයට කරදරයක් නොවෙන්න විවේක ගන්න අපිට අවස්ථාව සලසලා දුන්නා. අතරතුරේ මම වාඩි වෙලා හිටියා එක සීට් පේලියක මෙහා කෙළවරේ. මේ පැත්තෙන් තිබුණා සීට් පේලියක්. එහි එහා කෙළවරේ නෝන මහත්මේ, එතුමියගේ ස්වාමි පුරුෂයා, ඊළඟට තවත් මෙහාම කෙළවරේ තවත් මගියෙක්. දැන් මා පොතක් කියවමින් ඉඳිද්දි මා දැක්කා මේ ගුවන් ගමන අතරතුරේ අර නෝන මහත්තයා නැගිටිනවා. එහා කොනේ ඉඳපු එක නැගිටිනවා දැක්ක. මං විශ්වාස කරනවා ඇය ඒ වෙලාවේ වොෂ්රූම් එකට යන්න හෝ මොකද ගුවන් ගමනකදී අපිට කියනවා පාද නිතරම එක විදියට තියන් ඉන්න එපා, හුවමාරු කරන්න, චුට්ටක් ඇවිදින්න, කකුල් දෙක සොලවන්න. මොකද අපිට බරපතල රෝගී තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්, හාර්ට් ඇටැක් එකක් එන්න පුළුවන් දිගු වෙලාවක් කකුල් දෙක පහළට තියෙනකොට. කකුල් දෙක මූව් කරන්න කියලා අපිට කියනවා. මොකක් හරි හේතුවකට එනවනම මාත් යන ගිට්ටා. මේ මම කියන්නේ මීට අවුරුදු 13කට විතර කලින් කතාවක්, 12කට හෝ 13කට කලින් කතාවක්. ඉතින් ඔය අතරතුරේ ගුවන් යානය ටර්බියුලන්ට් එකකට එයාපොට් එකකට වුණා. එතකොට ගුවන් යානාවල එන අය දන්නවා, ගමන් කරන අය දන්නවා, ගුවන් යානයට ඒ හරහා ගමන් කරන්න බැරි නිසා බොහෝ වෙලාවට අපිට ඉක්මනින්ම සංඥා කරනවා ආසන පටි පැළඳ ගන්න, ආසනේ වාඩි වෙන්න කියලා. ගුවන් යානය බොහෝ විට පහතට ගෙන යනවා. ගුවන් නියමුව ඒ හමුවත් එක්කම එක සැරේටම එයා සංඥා කළා වහම ආසන පටි පැළඳ ගන්න කියලා. ඒ තත්ත්වය දරුණු කුණාටු තත්ත්වයක් නිසාවෙන් ස්පේස් එකේ සිද්ධ වෙච්ච ඔහු වේගෙන් ගුවන් යානය පහළට ගෙනාව හෝ මොකක් හරි වැටෙනුනේ කඩාගෙන සැලකිය යුතු දුරක් යනවා. ඕන කෙනෙකුට හිතෙන්නේ මේ වෙලාවට ඉවර තමයි කියලා. මට ඒ වගේ අවස්ථා ඕන තරම් මූණ දෙන්න ලැබිලා තියෙනවා, ඉවරයිම තමයි කියලා හිතෙන්නේ. මොකද සැලකිය යුතු වෙලාවක් ඒව පවතින වෙලාවල් තියෙනවා. ඒ ටර්බියුලන්ට් වෙද කියන එක පවතින වෙලාවල් තියෙනවා. ඉතින් ඒ ගුවන් යානයේ ඇති වෙච්ච දෙදරිල්ලට අර ඇවිදගෙන ඉන්න උත්සාහ කරමින් හිටපු නෝන මහත්තයාට ඇත්ත වශයෙන්ම කියනවා නම් එයාගේ සීට් එකට ගිහිල්ලා වාඩි වී ගන්න බැරි වුණා. මොකද එයාගේ ස්වාමි පුරුෂයා පහු කරලා හිටියට. මොකද උනේ? අර නෝන මහත්තයා අර ඇති වෙච්ච ගැස්සිල්ලත් එක්ක ඇදන් වැටුණා අර දන්නේ නැති මගියාගේ ඇඟ උඩට. ඒ කලබලයට නිදාගෙන හිටපු මහත්තයා හැරුණා. හිතාගන්න උද්ගත වෙච්ච තත්ත්වේ කොහොම තත්ත්වයක් වෙන්නේ නැද්ද කියලා. අර නෝනට චෝදනා කරනවා, අර නෝනට කියාගන්න දෙයක් නැහැ. යා අඬනවා සීට් එකේ වාඩි වෙලා. ගුවන් සේවිකාව මේගොල්ලෝ සාමකාමී කරන්න උත්සාහ කරනවා. මම අන්තිමටම මට බොහොම අමාරුවෙන් කැඩිච්ච ඉංග්‍රීසියෙන් මම ඇහුවා, මම මේකට මැදිහත් වීමක් කරන්නද කියලා. මේ ප්‍රශ්නේ ඒවරාර පිරිමියා කිව්වා ඔව්. මම බොහොම අමාරුවේ වාක්‍ය ගලප්පගෙන ගැට ගහගෙන මම කිව්වා ඔයා දැක්ක එක හරියට හරි කියලා. අර මහත්තයාට පුදුම සන්තෝෂයක්, මොකද සාක්ෂිකාරයෙක් හම්බුණා. ඔයා දැක්ක එක හරි. හැබැයි ඊට කලින් ඊට තප්පර කීපයකට කලින් තව එකක් මම දැක්කා. ඒ තමයි ඔයාගේ නෝන මහත්තයා මෙතනින් යන්න හැදුවේ ආව පහු කරගෙන
එයා වොෂ්රූම් යන්න වෙන්නේ නැති හෝ මොකක් කර හේතුවකට ඒ වෙලාවේ තමයි මේ ටර්බියුලන්ට් වෙදර් එකක් ආවේ. ඒ වෙලාවේ තමයි ඒ ගැස්මට තමයි ඔයාගේ නෝන මහත්තයා මෙයාගේ උකුල උඩට ඇද වැටුනේ. ඒ ඇද වැටෙන වෙලාවේ ඔයා හැරුණා. ඒ වෙලාවේ දැක්ක එක හරි. නමුත් ඉතුරු ටික වැරදි. ඊට පස්සේ ගුවන් සේවකාවත් ඒක තහවුරු කරා. එහෙම එකක් වුණා කියන එක. එතනින් පස්සේ මම හිතන්නේ අනිවාර්යයෙන්ම ඒ නෝනා පත් කරපු අපහසුතාවයේ හැටියට බටහිර රටක දෙන්නේ නියත වශයෙන්ම දික්කසද නඩුව ෆයිල් කරන්න ඇති. ගිහිල්ලා මොකද ඒ කියපු කතා ටිකේ හැටියට එක තින්න විදියක් නෑ. මොකද එච්චර නිඳා කරාට පස්සේ එක තින්නේ නෑ. මං එදා තමයි තේරුම් ගත්තේ හරියට බුදුරජාණන් වහන්සේ ඇයි අපට දේශනා කළේ ඒ පස්සිකෝ වලින් විතරක් නවතින්න එපා කියලා. ඇවිල්ලා බලලා ඇහැට පේන දේ දැකලා විතරක් නවතින්න එපා. දැක්ක දේමද ඇත්ත දේ, පෙනුණු දේමද ඇත්ත දේ කියලා පච්චත්තං වේදි තම්බ බුදුගොස් ස්වාමීන් වහන්සේ කිව්වේ ප්‍රත්‍යක්ෂ ඥාණයෙන් අවබෝධ කරගන්න කියලා උපදේශයක් දුන්නේ. මනෝවිද්‍යාවේ තියෙනවා කියලා. නිකන් නුවණ අවබෝධයේ මදි, ප්‍රත්‍යක්ෂ ඥාණය. ඒ දැක්ක දේමද ඇත්ත, ඒ හරිම එකද පෙනුනේ කියලා ප්‍රත්‍යක්ෂ වෙනකන් නිගමනයකට එන්න එපා.